us. So back to what I was saying. Could be us. ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම අද වීඩියෝ එකේ අරගෙන ආවිල්ලා තියෙන්නේ ඔයාලට බජට් එකට ගන්න පුළුවන් ගේමින් කීබෝඩ් එකක් ගැන කතා කරන්න. එහෙනම් වැඩි කතාවක් නැහැ යමුත් අපේ වීඩියෝ එකට. ඔයාලට බලන්න පුළුවන් මේ කීබෝඩ් එක මම ඕඩර් කරලා තියෙන්නේ Daraz එකෙන්. මේක මට ඕඩර් කරද්දි total cost එක විදිහට 2480ක මුදලක් ගියා. මම මේ ඕඩර් එක දැම්මේ 4 වෙනිදා කියන්නේ දෙසැම්බර් මාසේ 8 වෙනිදාට මේ පැකේජ් එක මට ලැබුණා. මේ කීබෝඩ් එකේ ප්‍රයිස් එක 2450යි. මට කෑෂ් පේමන්ට් ෆ්‍රී එකක් විදිහට රුපියල් 30ක මුදලක් ආවා. ඩිලිවරි ෆී එක කැපුණා ඩිස්කවුන්ට් එකක් විදිහට. ඒ කියන්නේ shipping free තමයි වැටුනේ. මේ කීබෝඩ් වලට මෙතනින් buy කරගන්න පුළුවන්. මම ඕඩර් කරද්දී නම් මේක පොඩ්ඩක් ප්‍රයිස් එක අඩු වෙලා තිබ්බේ. දැන් පොඩ්ඩක් ප්‍රයිස් එක වැඩි වෙලා මේක වලට ෆ්‍රී shipping ගන්න පුළුවන්. එතකොට ඔයාලට මේකට 2560ක වගේ මුදලකින් මේක ඔයාලට ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. මම මේක link එක ඔයාලට description එකේ දාලා තියන්නම්. දවස් 4ක වගේ එනවා. මේක වලට බලන්න පුළුවන් හොඳ review ටිකක් තියෙනවා. මම මේ කීබෝඩ් එක ගෙනල්ලා දැන්ට unbox කරලා තියෙන්නේ. සත් දෙකක් වගේ පාවිච්චි කළා. ඒ කියන්නේ අද දවසේ මේ date එක වැරදි. අද දෙසැම්බර් මාසේ 27 මේ ජනවාරි වලටත් ගිහිල්ලා අලුත් අවුරුද්දට මේ date එක වැරදි. අද මාවට පෙන්නන්නම් ඒක. අද දෙසැම්බර් මාසේ 24 සන්ඩේ. මම මේක සත් දෙකක් වගේ පාවිච්චි කරා. ඇත්තටම මේ කීබෝඩ් එක සාමාන්‍ය කීබෝඩ් එකට වැඩිය වෙනස්. මම මේකේ අන්බොක්ස් කරලා ඉවර වුණාට මේ පැකේජ් එක ආපු එක ගැන මම පොඩි පැහැදිලි කිරීමේ වීඩියෝ එකක් පිටේ දාන්නම්. එහෙනම් අපි යමු මේ වීඩියෝ එකට. හරි මේ විදිහට බොක්ස් එකේ අරගෙන මේ බොක්ස් එකේ පිටිපස්ස සඳහන් කරලා තියෙනවා. මේ කීබෝඩ් එකේ ලයිටින් සිස්ටම් එකක් තියෙනවා වගේ මේ ලයිටින් සිස්ටම් එක ස්ක්‍රෝල් ලොක් බටන් එක ක්ලික් කරලා ඔන් ඔෆ් කරගන්න පුළුවන් කියලා. ඒ වගේම ඔයාලට මෙතන උඩින් බලන්න පුළුවන් JEDEL official කියලා ස්ටිකර් එකක් මේ කට්ටිය අලවලා තියෙනවා. ඒ වගේම මේ කීබෝඩ් එකේ ෆොටෝ එක මේ කට්ටිය පිටිපස්සේ දාලා තියෙනවා. මේ හරස් පැත්තේ කට්ටිය K510 gaming backlight keyboard කියලා සටහන් කරලා තියෙනවා. ඒ වගේම උඩිනොත් මේ කීබෝඩ් එකේ පිච්චර් එකක් වගේම මෙතන සඳහන් කරලා තියෙනවා colourful lighting gaming keyboard කියලා. ඒ වගේම මේ කීබෝඩ් එකේ වර්ගය K510 කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. හරි දැන් යමු මේ කීබෝඩ් එක අන්බොක්ස් කරන එකට. ඒ වුණාට මම දැන්වත් මේ කීබෝඩ් එක අන්බොක්ස් කරලා තියෙන්නේ. මේ කීබෝඩ් එක පැක් කරලා ආපු එක ගැන මම සදහක් දැන් දෙන්නම්. හරි මම දැන් මේක ඕපන් කරගන්නවා. මේක ඕපන් කරගත්තා ඔයාලට බලන්න පුළුවන් මෙතන බබල් රැප් පොතක් තියෙනවා. මේකේ තමයි කීබෝඩ් එකේ බොක්ස් එකත් එක්ක පැක් කරලා ආවේ. ඇත්තටම පැකින් එක නම් හොඳයි අවුලක් නැහැ. ඒ වගේම මේ කට්ටිය බිලක් වල තියෙනවා. ඒ බිල් නම් මම අර බබල් රැප් එක පොඩි කරද්දී මගේ ඇති මම දැක්කේ නැතුව පොඩි වෙලා තිබ්බා. ඒ වගේම මේ කීබෝඩ් එක මේ කට්ටිය මේ පොලිතින් කවර් දාලා තමයි වල තිබ්බේ. ඒ වගේම මේ කීබෝඩ් එකේ බොක්ස් එක සදා කරලා තියෙනවා. මේ කීබෝඩ් එකේ ලයිට් ඔන් කිරීම සඳහා ස්ක්‍රෝල් ලොක් බටන් එක ස්පර්ශ කරන්න කියලා. හරි මම දැන් මේ කීබෝඩ් එක ගැන මගේ මතය ඉදිරිපත් කරන්නම්. හරි දැන් ඔයාලට බලන්න පුළුවන් මම ගෙනාව කීබෝඩ් එක ප්‍රෙස් කරනකොට එච්චර අපහසුයක් දැනෙන්නේ නැහැ. හරි ස්මූත් විදිහට මේක අකුරු ප්‍රෙස් කරන්න පුළුවන්. හැබැයි මම කලින් පාවිච්චි කරපු කීබෝඩ් එක අකුරු ප්‍රෙස් කරනකොට ටිකක් අමාරුයි. ඒ හුඟක් වෙලා වැඩ කරනකොට අපේ ඇඟිලි වලට
පොඩි අපහසුතාවයක් දැනෙනවා. ඒ වුණාට අලුත් කීබෝඩ් එක නම් එහෙම අවුලක් නැහැ. මම ඔයාලට පෙන්වන්නම් දැන් මේ ස්ක්‍රෝල් ලොක් බටන් එක ක්ලික් කරාම මේක ලයිට් ඔන් ඔෆ් වෙනවා. ඇත්තටම මේ කීබෝඩ් එක ගේමර්ස්ලට වගේම ප්‍රෝග්‍රෑමින් වැඩ කරන අයටත් ටයිපින් ජොබ් කරන අයටත් බජට් එකට ගැලපෙන සුපිරිම කීබෝඩ් එකක් විදිහට මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහලා ඔයාලට මේ කීබෝඩ් එක බයි කරගන්න පුළුවන්. අද වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම ඉස්සරහට ගෙන වීඩියෝස් බලන්න channel එක subscribe කරලා bell icon එකත් ඕල් දාලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් සෙට් වෙමු.